ආයිබෝන් හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගේම් එකක් ප්ලේ කරලා, ඒ වගේම පොඩි පොඩි ටාස්ක් සර්විස් වගේ දේවල් කරලා දවසට ඩොලර් 2ක 5ක 10ක වගේ පොකට් මනි එකක් උපය ගන්න පුළුවන් පොඩි ක්‍රමවේදයක් ගැන. ඉතින් ඩොලර් 2ක් කියන්නේ සාමාන්‍ය අපේ මුදලින් රුපියල් 600ක වගේ ප්‍රමාණයක්. ඒ කියන්නේ මාසෙ රුපියල් 18000ක වගේ ප්‍රමාණයක් ඉතිසැලකිය යුතු මුදලක්. දැනට මේ ඇප් එකේ පේමන්ට් කරන හින්දා අපි මේක උත්සාහ කරලා බලමු. මමත් මේක එකකවන්ට කලුෙන්ට හදාගත්ත මත් මේක වැඩ කරගෙන යනවා. මේක විඩ්ඩෝල් එකක් අරගත්තකම ගොල්ලන්ට ඒක වීඩියු තරගෙනද බලාපොරොත්තු වෙනවා. සාමාන්‍යයෙන් අපේ කට්ටිය Facebook වල WhatsApp වල සෝෂල් මීඩියා වල වගේ දේවල් ටයිම් පාස් කර ඉන්නලා මේ වගේ දෙයක් කරලා පොඩි ඉන්කම් එකක් හදාගන්න එක බොහොම වැදගත් වෙනවා. ඇප් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තිනවා. ඔයාලට මේ ලින්ක් එකෙන් එන්න පුළුවන්. ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. දැන් ඕපන් දෙන්න. දැන් මෙතන agree term conditions වලට ටික් මාක් දෙකක් දීලා ලොගින් වෙන්න. දැන් ඔයාලා Gmail account එක select කරන්න. මෙතනට ඔයාලගේ invitation code එකක් ඉල්ලනවා. ඔයාලට free point 1000ක් ලැබෙනවා invitation code එක මෙතනට දාපුවාම. මගේ invitation code එක මම description එකේ සහ comment section එකේ දාලා තියන්නම්. කැමති නම් පුළුවන් ඔයගොල්ලන්ට ඒ කෝඩ් එක මෙතනට දෙන්න. එහෙම නැත්නම් කාගේ හෝ කෝඩ් එකක් මෙතනට දෙන්න. ඒතර තමයි ඔයගොල්ලන්ට මේ ෆ්‍රී පොයින්ට් ප්‍රමාණය ලැබෙන්නේ. දැන් ප්‍රොසීඩ් දෙන්න. ඒතර ඔයගොල්ලන්ට මේ විදිහට පොයින්ට්ස් 1000ක් ලැබිලා තියෙනවා. ඔයාලගේ account එකේ වම් පැත්තේ උඩ කෙළවරේ ඔයගොල්ලන්ට ලැබිච්ච පොයින්ට් ප්‍රමාණය පෙන්නනවා. පොයින්ට් 20000ක් කියලා කියන්නේ ඩොලර් 2ක්. ඒ වගේම පොයින්ට් 50000ක් කියලා කියන්නේ ඩොලර් 5ක්. ඒ වගේම පොයින්ට්ස් ලක්ෂයක් කියලා කියන්නේ ඩොලර් 10ක ප්‍රමාණයක්. ඉතින් මෙතන දෝගොල්ල මේ දිහා හෝම් ස්ක්‍රීන් එකට තමයි එන්නේ. මෙතන ඔයාලට මේ පොයින්ට් earn කරන්න තමයි තියෙන්නේ. මේ පොයින්ට් earn කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. මේ ගේම් ප්ලේ කරලා, ඒ වගේම ටාස්ක් කම්ප්ලීට් කරලා, ඒ වගේම සර්වේස් කරලා. අපි මුලින් බලමු මෙතන මේ ස්පේස් ෂූට් කියන ගේම් එක කොහොමද ප්ලේ කරන්න කියලා. ඔයාලට මෙතන තියෙන්නේ ඔයාලා කම්පියුටර් කෙනෙක් එක්ක ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ඔයාලා වින් කරොත් ඔයාලට පොයින්ට් 20ක ප්‍රමාණයක් හම්බෙනවා. ඒ වගේම ලොස් වුණොත් ඒත් පොයින්ට් 5ක ප්‍රමාණයක් හම්බෙනවා. මෙතන ලොස් වුණත් වින් කරත් අපිට යම්කිසි පොයින්ට් ප්‍රමාණයක් හම්බෙනවා. අපි බලමු දැන් රිසල්ට්ස් එක කොහොමද කියලා. මෙතනදී මම ලොස් වුණා. ඒ නිසා මට පොයින්ට් 5ක ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා. අපි වින් කරොත් අපිට පොයින්ට් 20ක ප්‍රමාණයක් හම්බෙනවා. දැන් මේ වගේ ඔයගොල්ලන්ට ඇඩ් එකක් දිස් වෙනවා. මේ ඇඩ් එක ඉවරනකම් ඉන්න ඕනේ. මෙතන වම් පැත්තේ කෙරවල තියෙන අර ඊතාලිය වගේ ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ දකුණු පැත්තේ කෙරවලේ මේ කතර ලකුණ මේ විදිහට සර්කල් එක කරපුණාට පස්සේ ක්ලික් කරන්න. දැන් ඔයාලා නැවත හෝම් ස්ක්‍රීන් එකට මේ විදිහට එනවා. මම ආයෙ පාරක් try කරලා බලනවා. ඒක වින් කරනවා පොයින්ට් 20ක් හම්බෙනවා. මෙතන උඩ දකුණු පැත්තේ කෙළවරේ ටිකට් අඩු වෙනකොට අපිට පුළුවන් ඇඩ් බලලා ටිකට් earn කරගන්න පුළුවන්. දැන් අපිට ටිකට් එකක් හම්බෙනවා. ඊළඟට මෙතන ෆ්‍රී ටිකට් අපිට ගන්න පුළුවන් 3ක් ගන්න පුළුවන්. පැයෙන් පැයට ක්ලේම් කරගන්න පුළුවන් මෙතනදී. ටිකට් 3ක් ලැබෙනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් මේ ගේම් එකේ ස්පේස් ෂූටර් කියන ගේම් එක ප්ලේ කරගන්න පුළුවන්. ඊළඟට ප්ලේ ටයිම් කියන ඔප්ෂන් එකට යනවා. මෙතනදී ඔයාලට තියෙන්නේ මේ පෙන්නන ගේම් ඇප් එකක් ඉන්ස්ටෝල් කරගෙන මේ කියන ටයිම් එක ප්ලේ කරපුවම මේගොල්ලෝ මේ කියලා තියෙන විදිහේ පොයින්ට් ප්‍රමාණයක් ලැබෙනවා කියලා කියනවා. Play Store එකට යන්න. මෙතන ඔයාලට තියෙන ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන ඊට පස්සේ නැවත එන්න ඔයාලගේ කලින් ඇප් එකට. මගේ මෙතන ඇප් එක මම ඩවුන්ලෝඩ් කරේ නැහැ ස්ටෝරේජ් මැදින් හින්දා. නැවත ඇප් එකට ආවට පස්සේ මෙතන අර heart icon එකක් තියෙන එතන ක්ලික් කරලා පස්සේ අපි ඩවුන්ලෝඩ් කරපු ඇප් පෙන්නනවා මෙතනදී. මෙතන ඔයගලන්ට පුළුවන් මෙතනදී ප්ලේ කරලා ඒ කියන පොයින්ට් ගන්න earn කරගන්න පුළුවන්.
ඊළඟට ටොප් ටයිම් කියන එක නැහැ කියලා පෙන්වනවා. දැනට නැහැ කියලා. මේ ඕකේ ස්පින් කිනට ගිහා මේදී ස්පින් එකක් අරගෙන තියෙන දැනට මාත් දවස් කරපු නිසා ඒක නැහැ කියලා තමයි පෙන්වන්නේ මට. ඊළඟට මේදී පොඩි පොඩි මේ ගේම් වගේක් තියෙනවා. මේවා ප්ලේ කරලා අපිට පොයින්ට් earn කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා කියලා කියනවා ඒගොල්ලෝ මේ විදිහට. ඒ උඩ වම් පැත්තේ උඩින් පෙන්වන මේ විදිහේ ඒ පෙන්වන අයිකන් එකකින් 9ක් දැනට මට තියෙනවා. ඒක කොයින් වලට හුමාරු කරගන්න පුළුවන් කියලා ඒගොල්ලෝ කියනවා. මේක වැඩියෙන් විශ්වාස කරන්න එපා. ඉස්සෙල්ලා මට පෙන්වුවේ 100ක් අවශ්‍යයි කියලා කොයිනට හුමාරු කරනවා. දැන් මට පෙන්වනවා 560ක් අවශ්‍යයි කියලා. මේ ස්පින් එකේ යට තියෙන මේ එක එක ලින්ක්ස් වලට යන්න එපා වැඩිය. ඒ කියන විදිහට gift මේගොල්ලෝ දෙන්නේ නැහැනේ. මේවා ඩේලි ඇවිල්ලා කරපුවාම ඒගොල්ලෝ ඒ කියන විදිහේ කොයින් වලට හුමාරු කරගන්න පුළුවන් ඒ අයිකන් එකෙන් ප්‍රමාණයක් ලැබෙනවා කියලා ඒගොල්ලෝ කියනවා. මේකෙත් මම අද දවසේ කරලා තියෙන නිසා මේ විදිහට ඒක ප්ලේ කරන්න බෑ කියලා තමයි පෙන්වන්නේ. ඒක දිනපතා ඇවිල්ලා මේක ක්ලේම් කරගන්න පුළුවන් මේ පෙන්වලා තියෙන ඔප්ෂන් එකෙන්. දැන් මෙතන පහළ තියෙනවා ටාස්ක් තියෙනවා ඒ වගේම සර්වේස් තියෙනවා. ඒවත් ටිකක් try කරලා බලන්න. වැඩි මේ link වලට යන්න එපා. මොකද phone එක private device එකක් ඉඳලා ඔයගොල්ලන්ගේ වැඩි මේ link වලට ගිහිල්ලා access දෙන්න එපා. ඊළඟට තියෙනවා අපිට referral වලින් earn කරන්න පුළුවන්. මෙතන ඔයාලා refer කරනවට යාළුවෙක් refer කරනවට points හම්බ වෙනවා 250ක ප්‍රමාණයක්. ඒ වගේම 120 කමිෂන් එකක් ලැබෙනවා ඒගොල්ලෝ ටාස්ක් එකක් කම්ප්ලීට් කරනකොට. ඔයාලට පුළුවන් මෙතන share option එකට ගිහිල්ලා ඔයාලගේ WhatsApp එකේ Facebook එකේ social media platform වල link එක share කරන්න පුළුවන්. ඔයාලගේ නෑදෑයන්ට යාළුවන්ට හිත මිත්‍රයන්ට හැමතැනම මේක share කරලා ඔයගොල්ලන්ට පුළුවන් referral income එකක් ගන්නත් පුළුවන්. refer කිරීම අනිවාර්ය නැහැ. නමුත් ඔයාලට income එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් Canva එකට ගිහිල්ලා මේකට අදාළ post එකක් create කරලා මේකේ link එක දාලා ඔයාලට පුළුවන් ඔයාලගේ Facebook profile වල groups වල share කරගන්න පුළුවන්. දැන් මේකේ withdrawal එක කතා කරපුවාම මෙතන අපිට පුළුවන් PayPal වලට withdraw කරගන්න. ඒගොල්ලෝ කියනවා දවස් 3ක් වගේ යනකොට මේකේ PayPal එකට payment එක කරනවා කියලා. ඒ වගේම නිවැරදිව මේ details දෙන්න කියලා ඒගොල්ලෝ කියනවා. ඔයගොල්ලන්ට දැනට PayPal account එකක් නැත්නම් YouTube එක search කරලා කොහොමද PayPal account එක හදන්නේ කියලා බලන්න. අපි ඉස්සරහට PayPal account එකක් හදන විදිහ ගැන වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයගොල්ලන්ට. මෙතන point 20000ක ප්‍රමාණයක් සමාන වෙනවා ඩොලර් 2කට. ආවුම් ප්‍රමාණය තියෙන ඒ ගාන තමයි. ලේසියම ටාගට් එකකුත් නෙමෙයි ඉතින් ඒක. ඉතින් මේ app එක ගැන මතක් කරන් තියෙන මේ කරුණ ටික තමයි. app එකේ withdrawal එකක් ගන්න පුළුවන් වුණොත් මම ඔයගොල්ලන්ට ඒකේ වීඩියෝ එකක් අරගෙන එන්නම්. උත්සාහ කරලා බලමු අපි මේක කරලා. ඊයේ කලේ නෑනේ හෙට කරනවා නෙමෙයි අද දැන් මේ මොහොතේම අපි උත්සාහ කරලා මේක කරමු. වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලෝ like එකක් දාන්න, comment එකක් දාන්න, ඒ වගේම යාළුවෝ අතර share කරන්න. ඒ වගේම කොටස් වෙනදපුල ගැන, trading ගැන, airdrops ගැන, ඒ වගේම mining ගැන සහ විවිධ අන්තර්ජාල හරහා මුදල් උපයන ක්‍රම ගැන දැනගන්න කැමති නම් අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම bell icon එක ඕල් කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයගොල්ලෝ ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් නැවත වීඩියෝ එකකින් හමු වෙන තුරු හැමෝටම සුබ දවසක් වේවා.